තාක්ෂණය ගැන හොයන ඔයාව ආයුබෝවන් කියලා පිළිගන්නවා ඊටෙක් හබ් YouTube channel එකට. ඔන්න අද වීඩියෝ එකෙන් කතා කරන්න යන්නේ අපේ TikTok කරන යාළුවන්ටයි YouTube short video කරන යාළුවන්ටයි ගොඩක් වැදගත් වෙන වීඩියෝ එකක්. ඉතින් TikTok සමග තරම් කරන්න හඳුන්වාද YouTube short මුලින්ම රිලීස් වෙන ඉන්දියාවට ඊට පස්සේ ඇමරිකාවට. ඉතින් ජූලි මාසේ ග්ලෝබල් රිලීස් එකකුත් අපිට බලා ගන්න හැකියාව ලැබුණා. ලංකාවේ ත්‍රිවිධ ක්‍රියේටර්ස්ලා මේ වෙනකොට ෂෝට් වීඩියෝ කරනවා. ඉතින් අපිට YouTube වලදී මේවා බලා ගන්න පුළුවන්. කොහොම වුණත් TikTok වලට සැලකිය යුතු තරගයක් දෙන්න නම් මේ අලුත් සේවාවට හැකියාවක් ලැබුණේ නැහැ. ඒ නිසා ෂෝට් හදන ක්‍රියේටර්ස්ලා උනන්දු කරවන්න මේ වෙදි ඩොලර් මිලියන 100ක ෆවුන්ඩ් එකක් YouTube විසින් වෙන් කරලා තියෙනවා. ඉතින් YouTube සමාගම ප්‍රකාශ කරන විදිහට මේ ෂෝට් වීඩියෝ වලින් මුදල් උපයන්න නම් ඒ ෂෝට් වීඩියෝ කොච්චර පිරිසක් බලනවද වගේම ඒ ෂෝට් වීඩියෝ බලන රට මොකක්ද කියලාත් බලපානවා. මේ විදිහට මාසෙකට ඩොලර් 100 සිට ඩොලර් 10,000 දක්වා උපයන්න ක්‍රියේටර්ස්ලාට අවස්ථාව දීලා තියෙනවා. මේ ගෙවීම් ලබන්න නම් මේ ෂෝට් වීඩියෝ අනිවාර්යයෙන්ම ඕගනික් කන්ටෙන්ට් එකක් වෙන්න ඕනේ. ඒ කියන්නේ වෙනස් ඒවාවල වෝටර්මාක් තියෙන වීඩියෝ අප්ලෝඩ් කරොත් ඔයා මේ ගෙවීමට සුදුසුකම් ලබන්නේ නැහැ. ඒ කියන්නේ ඔයා අනිවාර්යයෙන්ම ඔයාගේම නිර්මාණයක් ඉදිරිපත් කරන්න ඕනි මේ ෂෝට් වීඩියෝ වලින් මුදල් උපයන්න නම්. උදාහරණයක් විදිහට ගත්තොත් ඔයා TikTok එකේ හරි වෙන platform එකක හරි අප්ලෝඩ් කරපු වීඩියෝ එකක් ඔයා YouTube එකකට අප්ලෝඩ් කරොත් ඔයා මේ ගෙවීම් ලබන්න සුදුසුකම් ලබන්නේ නැහැ. ඔයා අනිවාර්යෙන්ම YouTube එකට වෙනම නිර්මාණයක් කරලා දාන්න ඕනේ. එතකොට තමයි ඔයා මේ ගෙවීම් වලට සුදුසුකම් ලබන්නේ. ඉතින් මේ වෙනකොට YouTube short found program එක දියත් කරලා තියෙන ඇමරිකාව, බ්‍රසීලය, ඉන්දියාව, ඉන්දුනීසියාව, ජපානය, මෙක්සිකෝව, නයිජීරියාව, රුසියාව, දකුණු අප්‍රිකාව සහ එංගලන්තය කියන රටවල් වලට පමණයි. නමුත් ළඟදීම වෙනත් රටවල් වලටත් මේ සේවාව ලබා දෙන්න YouTube සමාගම බලාපොරොත්තු වෙනවා. ඉතින් YouTube බලාපොරොත්තු වෙන්නේ ලබන අවුරුද්ද තෙක් මේ පවුන්ඩ් එකෙන් ක්‍රියේටර්ස්ලාට ගෙවීම් සිදු කරන්න. ඊට පස්සේ දීර්ඝකාලීනව ගෙවීම් සිදු කිරීමට හැකියාව තියෙන වැඩසටහන් හඳුන්වා දෙන්නත් සමාගම සූදානම් වෙනවා. කොහොම වුණත් YouTube short මත වෙනද දැන්වීම් පෙන්වන්න සූදානමක් නැහැ. ඉතින් YouTube සමාගම ළඟදීම ලංකාවටත් මේ සේවාව ලබා දෙයි. ඉතින් ඔන්න එතකොට අපේ TikTok කරන යාළුවන්ට හොඳ අවස්ථාවක් මේකෙන් මුදල් උපයන්න. එහෙනම් අද වීඩියෝ එකත් එක්ක එකතු වුණ ඔයාලට ගොඩක් ස්තුතියි. තවත් මේ අනගේ තාක්ෂණික වීඩියෝ බලන්න ඕන නම් අනිවාර්යයෙන්ම මාව subscribe කරන්න. එහෙනම් තවත් වීඩියෝ එකකින් හැමදෙනාටම ජය වේවා.